third එක top එක high top එක neutral එක මේ මලේ තියන නේද මේ මේවා මේ උලට උල් කෑලි පෙති මේ පෙති පාර තමයි ලොක් වෙන්නේ මේ කෑල්ලක් තියෙනවා මේ මෙන්න පැත්තට ඔන්න වැල්ල තමයි ඒක ලොක් වෙන්නේ යන්නේ නැති වෙන්න මෙතන මේ කෑල්ල පොඩිනේ මේක තමයි නිව්ටල් එක කොහොමද කියව නිව්ටල් එක ෆස්ට් එක දැම්මම මෙතනට වැටෙනවා මේ මස නැති හින්දා ටිකක් දුර බලාගෙන ගමන් මේක අපව මෙහෙට පයින්නවා සෙකන්ඩ් එකේ ඉඳන් ෆස්ට් එකට ගන්නවා කියන්නේ මේක මෙතනට කරගෙනවා
හරිද? මේ තියෙන්නේ ක්ලච් ප්ලේට් ටික. ඒ ටික වෙන කරකෙන්නේ වෙන වෙනම. මේ දෙකේ සම්බන්ධයක් නැහැ. නිකම්ම කරගෙන තියෙන්නේ. මොන බලන්නකො. ඔය පේනවද? ඔය ටික කොහොම තමයි කරගෙන්නේ? ප්‍රෙෂර් ප්ලේට් ටික නේ. ඔව්. ක්ලච් ප්ලේට් එක නිකන් තියෙනවා. මේ මෙහෙම කරගෙනම දෙහෙම පේන්නේ. මේ කැලේ තියා නේද? මේ කැලේ තමයි ගියර් බොක්ස් එක සෙට් වෙන්නේ. මේ උඩ මල තියෙන්නේ. මේ උඩ කැල්ල. මේ උඩ කැල්ලයි මේ ෂාෆ්ට් එක එකට කරගෙන්නේ. මේ කට් වලට මේක කට්ට බහින්නේ. ෆ්‍රයිවිල් එකෙන් එන එක තියානේ. මේ වීල් එක. මේක නිකන් කරගෙන්නේ මේ. දැන් මේක ෆ්‍රයිවිල් එක කරගෙනකොට මේ ෂාෆ්ට් එක කරගෙන්නේ නැහැ සාමාන්‍යයෙන්. හරි? ෂාෆ්ට් එක වෙනම තියෙනවා. දැන් මේ දෙක මේ ෂාෆ්ට් එකයි මේකයි එකට සෙට් වුණොත්නේ මේ දෙකම එකට අල්ලලා කරගලා යන්නේ. තේරුණාද? ඒක වෙන්නේ මේකෙන්. ක්ලච් එකෙන් තමයි දෙකම අල්ලලා දෙන්නේ. ඔව් සම්බන්ධය ඇති කරන්නේ ඒකෙන්. මේකේ වෙන්නේ මේ ස්පින් එක දාපුවාම දැන් මේ ඈත් වෙලා තියෙන්නේ. ක්ලච් එක අල්ලනකොට මේක තද ක්ලච් එක අල්ලනකොට මේක වෙන්නේ මේක තද කරනවා හරියට. අර ක්ලච් එක පාගනකොට තද වෙන්නේ. ඒ වගේ මේක දැන් මෙහෙම බදලා තියෙන එක මෙහෙට තද වෙනවා එළියට. හරිද? ඒතර මේව අතර ඉඩ එනවා. අන්න එතකොට ආපුවා මේව නිකන් රිලැක්ස් එකේ කරගෙන ඔන්න ඔය විදිහට නිකන් කරගෙනවා. අන්න තමයි ගියර් එක දාන්න ටක් ගාලා. නිකන් කරගෙන තමයි ගියර් එක දාන්න. ඊට පස්සේ ආයි මේ ක්ලච් එක ඇතෑරියාම මේක එකට බදලා බදලා දෙනවා. බදලාලපු ගමන් ආයි ඔක්කොම එකට කරගෙන යනවා. ඔක්කොම එකට එක යුනිට් එකක් විතර තමයි කරගන්නේ.